මාත් එක්ක ටෙමු අන්බොක්සිං වීඩියෝ එකක් කරමුද? මුලින්ම තියෙනවා ඉයරින්ග්ස්. හරිම ලස්සනයි. මට මේක 10න් 10 දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ කීයක් දෙන්නේ කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. නෙක්ස්ට්. ඊළඟට තියෙනවා මෙන්න මේක. මෙන්න මෙහෙම දාන්න තියෙන්නේ. ටිකක් ලොකුයි. ඒකට මං දෙනවා 10න් 8ක් වගේ. නෙක්ස්ට්. ලස්සනයි. අවුලක් නැහැ. 10න් 7ක් වගේ දෙන්න පුළුවන්. ඒ ප්‍රයිස් එකත් එක්ක ගත්තොත් අවුලක් නෑ. මම මාරම ආසයි මෙන්න මේ බෝ අයිටම්ස් වලට. ඒ කියන්නේ අර බෝ එකක් එක තියෙන මං ඒකට මාර ආසයි. ඒක හරිම කියුට් අර ඒ බෝ එක. ඉතින් මේක බෝ ෆෝන් කේස් එකක්. මේකත් මාරම අඩුවට තිබුණේ. ඒකේ මෙහෙම මේ කී චේන් එකක් තියෙනවා. ඒක නම් මං දාන්න නැති වෙයි. හැබැයි මේක මාර ලස්සනයි. 10න් 10. ඉතින් මේකත් ඒ වගේ කියුට් බෑග් එකක්. මේකත් ගොඩක් අඩුවට තමයි තිබ්බේ. 10න් 8ක්. ඔව්, තියෙනවා. හાર્ට් එක තියෙනවා. ඒක නම් මට මාරම වැදගත් දෙයක්. ඇත්තටම මේකේ සෙට් එකක්ම තියෙනවා. ඒ සෙට් එකට මම දෙනවා 10න් 11ක්. අපි යමු නෙක්ස්ට් අයිටම් එකට. හොඳයි. මම පළවෙනි පාරට තමයි ටෙමු එකෙන් ස්ලිපර්ස් ඕඩර් කරේ. හරිද? හරිම ලස්සනයි. ක්වොලිටි එකත් හොඳයි වගේ. 10න් 10ක් දෙන්න. ඔයාලා කීයද දෙන්නේ කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. සන්ග්ලාසස් දෙකක්. ඇත්තටම මං ගාව තියෙන සන්ග්ලාස් දෙක ගොඩක් පරණ වෙලා තිබ්බේ. ඒක ගොඩක් අඩුවට තමයි තිබ්බේ. මං එහෙම ගොඩක් ලොකු ගණන් වල තියෙන ඒවා ඇත්තටම දාන්නේ නෑ. Next. ඇත්තටම මේක මොකද්ද කියලා මම දන්නේ නෑ. හරිම වැදගත් දෙයක්. මේක මයික් එකක්. මං දන්නේ නෑ මේ ටෙමු එකේ මේවා කොච්චර දුරට ක්වොලිටිද නැද්ද කියලා. හැබැයි ඉතින් මං වීඩියෝස් කරන නිසා මයික් එකක් ඕන නිසා මම දැම්මා. මේ බත් ඔය බලන්නකෝ. මම මේ වගේ පොඩි ලයිට්ස්. ඒ පොඩි ලයිට්ස්. මේ වගේ ලයිට්ස් වලට මාර ආසයි. හරිද? මේක ලයිට්ස්. කාටත් මැජික් වගේ අලුත් වැඩක් පෙන්නුවා. බලන්න දකින දකින අයට පුදුම හිතෙනවා. මේක ස්කාෆ් එකක්. මුල මැද අග හොයාගන්න එක තමයි ඇත්තටම ටිකක් අමාරු. අන්තිම එක. ආ නෑ, හරි. මේක මොකද්ද කියලා මම දන්නේ නෑ යාළුවනේ. මොකද මට මතක නෑ. මට කියන්න සතුටුයි. මේකේ තියෙන්නේ සන්ග්ලාස්. මේවත් ගොඩාක් අඩු ප්‍රයිස් එකකට තිබුණේ. මේකත් ඉතින් ඔයගොල්ලෝ වෙනුවෙන් හිතන ගත්ත අයිටම් එකක් තමයි යාළුවනේ. මේක ෆෝන් එකට ගහන ලයිට් එකක්. මේක කොහොමද දන්නේ නෑ මේ. මෙන්න කරන්නේ. හරි. 10න් කට්ටිය දෙන්න. 10න් 10. දැන් තියෙන්නේ අන්තිම අයිටම් එක පෙන්වන්න. කාලෙන් කාලෙට අපි ආස පාටවල් වෙනස් වෙනවා. මම දැන් ගොඩක් ගෑනු ළමයින්ගේ එහෙම. ඉතින් ඒ වගේ මගේ මේ දවස්වල ආසම පාටක් තමයි මේ තියෙන්නේ. මාර ලස්සනයි. මේක පාට් එකක්. මම ලස්සන වීඩියෝ එකක් මේකෙන් අරගෙන ඉන්නම්. මගේ මේ හෝල් පැකේජ් එකට 10න් කීයද දෙන්නේ කියලා කමෙන්ට් කරා යන්න. මං ගත්ත බඩු ඔක්කොටම 10න් 10ක්ම දෙනවා. එහෙනම් ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්න.